මම එක්ස්පෝර්ට කෙනෙක්. අපිට තියෙන විශාලම ප්‍රශ්නේ මේ රටේ බඩු හදන්න බෑ. එක්ස්පෝර්ට් කරන්න බඩු තියෙන්න බෑ. අපිට තියෙන එකම බාහනේ තමයි අපි එක්ස්පෝර්ට් කරන්නේ කාන්තාවට ගියාම මේ සෞදි අරාබිය. ඒක තමයි ලේසි මේක. ඒක අපි කරනවා. අවුරුදු ගාණක් කරනවා. මේ දේශපාලඥයෝ ලැජ්ජ වෙන්න ඕනේ බත් කන්න ඇතර රැට. මේ මිනිස්සු හම්බ කරන සල්ලි වලින් තමයි මේ රටම කන්නේ. මේ කාන්තාව ගිහිල්ලා ගේන සල්ලි වලින්. එතනින් එහාට එක්ස්පෝර්ට් කරන්න කමෝඩිටි එක මේ රටේ හදන්න බෑ. හදන්න ප්‍රධාන ප්‍රශ්නේ තියෙන්නේ රජයේ සේවකයෝ. අපි පුදුම ෆයිට් එකක් දෙන මේ රජයේ සේවකයෝගෙන් ගැළවිලා භාණ්ඩයක් නිෂ්පාදනය කරන්න. මොකද මේ රට හැදිලා තියෙන්නේ මේ වැදගත් පොරවැසියොන්ට ජීවත් වෙන වාතාවරණය මේ රටේ නැහැ. හේතුව රස්ති අධිකාරිය දේශපාලනය කිරීම. සියලුම පක්ෂවලින් ඉදිරිපත් කරන අපේක්ෂකයෝ රස්ති අධිකාරිය. සමාවෙන් මේ කියන්නකොට මෙතන ටෙන්ට්. අනිත් එක තමයි එන එන මහත්තයා කල්පනා කරනවා ප්ලේන් හදන්න, ජෙට් හදන්න. දැන් ඉතාර ඇමෙරිකාතුමා කිව්වා නැනෝ සැටලයිට් එකක් යවනවා. අර ත්‍රී වීලර් වල ලියලා තියෙන මේ හබලක්වත් නැති අපිට නැව් ටෝක් එපා කියලා. හබලක්වත් නැති අපිට නැව් ටෝක් එපා. ඊට පස්සේ ආවර ජයන් ජාතික මහත්තයා මං අහගෙන ඉතේ තුමා කියන මේ ඉන්දියාවට දෙනවා මේ කෑල්ල මේක බෑ මේ චීනේ කමන්නේ පුතා අල්ලපු ගෙදරින් එක්ක දෙන්න එපා. එයා තුමා කතා කරන්නේ චීනෙට දීපු හම්බන්තොටවත් මේ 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 පෝර්ට් සිටි එක ඒවා ගැන කතා කරන්නේ නැහැ. දැන් පෝර්ට් එකෙන් භාගයක් කළාම පෝර්ට් එකෙන් භාගයක්ුත් චීනෙට දී මේවා ගැන කතා කරන්නේ නැහැ. මොකද මේ මාත්‍ර ඔක්කොම මේ බයස්. ඒගොල්ලන්ට දේශපාලන ඇජෙන්ඩ එකක් තියෙනවා. එතුමා බලාපොරොත්තු වෙන මං තානාපති කෙනෙක් වෙන්න ඕනේ මෙයා මේගොල්ලෝ ආවා. අනිත් මාත්‍ය බලාපොරොත්තු වෙන මීට වඩා හොඳ ඇමතිකමක් දෙන්න ඕනේ මේ මහාව. දැන් අපි ඒ ජාතිය නෙමෙයි. අපි හම්බ කරන් කාලා ජීවත් වෙන මිනිස්සු. මේ මිනිස්සුන්ට මේ රටේ විශාල ප්‍රශ්නයක් තියෙනවා. මේ රජයේ සේවකයෝ අපිව හැම ගහන කස්ටම් ඩිපාර්ට්මන්ට් මේ මාෆියා. මේව LTT එක තරම මේ රට නරකයි. කස්ටම් ඩිපාර්ට්මන්ට්, ඉන්ලන්ඩ් රෙවෙනියු, ලේබර්, අපි ටැක්ස් වර්ග දෙක තුනක් ගෙවනවා. අපි ග්‍රාම සේවකගේ ඉඳලා දේශීය ආදායම් බද්ධ ඩිපාර්ට්මන්ට් එකෙන් ගෙවනවා. PHI ගේ ඉඳලා ඔක්කොටම අපි ගෙවන්න ඕනේ. මේ ටැක්ස් වර්ග දෙකයි. ආණ්ඩුවෙන් ගහන එකයි, PHI ගේ පෞද්ගලික ටැක්ස් එකයි, ග්‍රාම සේවක පෞද්ගලික ඒක ඔක්කොම ගෙවාගෙන යන්න ඕනේ. මේගොල්ලන්ට පුළුවන් පීචේ ඇවිල්ලා බලලා තියෙන කොම්පැනි මහන මේක මේ අපිට සලකන්න. අපි සලකන්න ඒක ප්‍රයිවට් ටැක්ස් එකක්. ඒක පෞද්ගලික ටැක්ස් හා ගවර්න්මන්ට් ටැක්ස් දෙකක් ගෙවනවා සාමාන්‍ය ව්‍යාපාරිකයෝ. ඔව්. එතකොට ඊට පස්සේ මේ අපේ මාකට් එක මේගොල්ලෝ විකුණන වෙනින් කට්ටියට මේ ඔක්කොම තියෙන බැංකු කාර්යොන්ට විකුණලා තිනවා, අපනයන කාර්යොන්ට විකුණලා තිනවා, ඔක්කොට මේ අපේ මාකට් ෂෙයාර් එක විකුණනවා. ඊට පස්සේ අපනයන සංවර්ධන මණ්ඩලයෙන් ගෙනලා අපිට කියන මේ එක්ස්පෝර්ට් කරන්න ඕගොල්ලෝ. ඇත්තට මම මුලදී මේ එක්ස්පෝර්ට් එක පටන් ගන්නකොට 2003 දී මට බැංක account එක කරන් දෙන්න බෑ කිව්වා මේ රටේ. මම කිව්වා ඇයි? You are not an exporter. මම who am I? What am I mean? Give me the description. මගේ මම කවුද මට කියන්නේ? එක්ස්පෝර්ට් නම් ඔයා බඩු හදලා රට යවන්න ඕනේ. ඒ කියන්නේ ගොවි මහත්තයා කුඹුර කොටන ගමන් ඇමරිකාවේ මාකට් එකක් කරන්න ඕනේ. මේ කොටන ගමන් අරේ මාකට්ින් ටීම් එකක් ගන්න ඕනේ. එයාගේ හාල්ට් එක විකුණන්න. ඒ වගේ කතා තමයි මම එතකොටද මේ ඩෙෆිනිෂන් එක තමයි මේ එක්ස්පෝර්ට් එකේ මැනුෆැක්චරර් who exports is the exporter. දැන් මේ වෙනම රටවල මෙහෙ නැහැ. දැන් මේ චීනේ මිනිස්සු ඇවිල්ලා මෙහි බඩු විකුණනවානේ. ඒගොල්ලන්ට මේ ප්‍රශ්නේ නැහැ. දැන් අර ඉස්සෙල්ලා මම කතා කරපු මහත් එක්කම අපි පොඩි පොඩි චේම්බර්ස් තරම් මේ ගම්බල ඉන්න පොඩි පොඩි මිනිස්සු එකතු කරගෙන අපි මේ බඩු හදලා මේ බඩු අරගෙන ඒක මාකට් කර. ඒක කරන්න බෑ මේ රටේ. මොකද එක්ස්පෝර්ට් කියන්නේ අර හදන මිනිහා ගිහින් විකුණ ගන්න ඕනේ. ඉතින් මට කොහේ account එක කරන්න දෙන්න මම මේ ලිඛිතව මේ සාක්ෂි සහිතව මේක දෙන්න පුළුවන් මට. මම document එක prepare කරනවා මේක දෙන්න. එදා මිස්ටර් විජේසූරිය කතා කරේ අපනයන මේ ආනයන කරුව සම්බන්ධයෙන්. මම කර කතානේ මේ අපනයන කරුව සම්බන්ධයෙන් විශේෂ මේක තමයි වැදගත්ම පාට් එක. එතකොට මේ හදන බඩු හදා ගන්න හරි අමාරු. මොකද එක්කෙනෙක් කෙනා කියන ඔයාගේ මේ ඔයා මේ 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 මේකෙන් පරිසර හානි සද්දේ වැඩි නැත්තම් එහෙම ලොකු ප්‍රශ්න. සමහර මාත්තුන්ට UD එකේ නඩුත් දාලා තිනවා. මොකද මේ ගෙදරක
බඩු අදනවා කියලා. මොකද මේක ඇප්‍රූව් කරලා තියෙන බිස්නස් ප්‍රෙමිසස් එකක් හැටියට නෙමෙයි. නමුත් ඉම්පෝට් කරන මිනිස්සු ගෙවල් වල තියාගෙන බඩු ගිහිල්ලා දානවා කඩවල් වලට මුළු ලංකාවේම ඩිස්ට්‍රිබියුට් කරන එක ප්‍රශ්නයක් නැහැ. ඒක බිස්නස් එකක් නෙමෙයි. මැනුෆැක්චරින් තමයි බිස්නස් එක. එතකොට ඒගොල්ලෝ ඇවිල්ලා මේ බිස්නස් එක වහලා දානවා. ඊට පස්සේ සබ්ද පිළිබඳ එනවා නේ පරිසර අධිකාරියෙන් එනවා සද්ද වැඩි. මෙන්න මෙච්චරයි ඇප්‍රූව්ඩ් මේ මේ ලෙවල් එක නොයිස් ලෙවල් එක ඔයා වහන්න. ඊට පස්සේ ලේබර් එකේ මහත්තුරු වෙනවා. ඈ ඔහොම ඔහොම ඇවිල්ලා මේක වහන තැත්තට තමයි ගේන්නේ. ඒ අමතරව අපේ බැංකු පද්ධතිය විකුණලා තියෙන මුදලාල්ලට. ඒවා කරන්නේ ඉස්සර ඇත්ත තත්ත්වය දන්නවනේ අපේ ඔක්කොම ලොකු බිස්නස් කාරයෝ ඉස්සර ඉල්ලීගල් බිස්නස් හරි මාක් කරේ අනියම් ක්‍රමයකින් සල්ලි හම්බ කරගත්ත තමයි දැන් ලොකු බිස්නස් කට්ටියන මොකද ඒක ලොවේරසින් ක්‍රමවලින් හම්බ කරගෙන. මේ බැංකු පද්ධතිය ලක්ෂයක් ගත්ත කියන අවුරුදු 15කට 15යි පොලිය. එතකොට අවුරුදු 15කට මං ගණන් හදලා බැලුවා 50 555 756 ඒක 180 බෙදුවා. ඉන්ට්‍රස්ට් එක එනවා 1250. මුළු අවුරුද්දෙම චාර්ජ් කරනවා අර ඉන්ට්‍රස්ට් එකයි අර කැපිටල් එකේ කොටසකුයි අර අවුරුදු 15ම චාර්ජ් කරනවා. අනේ බැංකුවට ගවන ලක්ෂ 3යි ගාණක් මේක බේර ගන්න. අපි සමහර බිස්නස් වල ප්‍රොෆිට් එක 15%. මේක කරනවා බැංකු ටික. ඉතින් බැංකු බිල්ඩින් ගාව මෙහෙම බලන් ඉඳී උසරට. මොකද මේ? මෙතන විතරක් නෙමෙයි. ඊට පස්සේ කස්ටම් එක මේ පටන් ගමු කොහොමද? හරිතනින්ම. කස්ටම් එකේ ලාජ්ජුවම ඇරලා තියෙන කිසි දුකක් නැහැ. මේ මේකෙන් යන්නේ නැහැ මොකද්ද ඔය? බ්‍රයිබරි කමිෂන් එහෙම යන්නේ නැහැ. කස්ටම් එකේ නෝන්ලත් සල්ලි ගන්නවා. සමාවෙන්න මේ කියන්නේ. කො නෝන්ලත් ගන්න. මේ ලාජ්ජුව ඇරලා තියෙන්නේ. එයාගේ චාර්ජ් එකක් තියෙන එක දාලා මේ සමාන කට්ටිය මම මේ ඇස් දෙකෙන් දැකලා තියෙනවා. එයාගේ චාර්ජ් එක රුපියල් 100 නම් 500ක් ගෙනවත් එහෙම 500 දාලා 400ක් අර දාපු එක්කම අරගෙන සාක්කුවේ දාගන්න. මේ தත්ත්වය තමයි මේ රට. එතකොට මේ කස්ටම් එක කියන්නේ බුදුම්මා දිව්‍ය ලෝක ජොබ් එකක් හම්බුන වගේ වැඩ. සමාවෙන්න මගේ භාෂාවට. හරි ආසයි කස්ටම් ඔෆිසර් කෙනෙක් වෙලා තියනවා නම් ඕන්නේ සැප. අය මුකුත් මේ ජනාධිපති කම හම්බුනා වගේ හරියට සල්ලි. මේක තමයි ඇත්ත කතාව. Not different story. Now first you have to get the custom declaration passed. මේ කස්ටම් ඩෙක්ලරේෂන් එක දෙනකොට මෙහෙම 100 යටින් තියලා දෙන්න ඕනේ. 100 යටින් තියලා දෙන්න ඕනේ. සමහරවල් ඩෙක්ලරේෂන් එක ගන්නවා 100 එල්ලෙනවා මෙහෙම. ඊට පස්සේ sorry කියලා එකක් දාන්න. මේ මං දැකලා තියෙනවා. මේ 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 රට යන තැන. මෙතන තියෙනවා මාෆියා එකක්. මේ තියෙනවා ඉම්පෝට් කරන කට්ටියගේ මාෆියා එකක්. දැන් මේ දවස්වල මේ වෙසක් කූඩු ප්ලාස්ටික් වලින් ගහලා චීනෙන් ගේනවා. වෙසක් කූඩු ප්ලාස්ටික් වලින් ගහලා චීනෙන් ගේනවා. අර පේමන්ට් එකේ කූඩු විකුණන මනුස්සයට ෆොටෝස් ඒ දේශීය නිෂ්පාදකේ පේමන්ට් එකේ කූඩු හෙඩ්වර්ට් මහාචාර්යතුමා දේශීය නිෂ්පාදකේ. එතකොට මේ මගේ හැම එකම එනවා. දැන් අපේ සපත්තු සංගමේ නම් දැන් කවුරු ඉන්නවද කියලා සපත්තු සංගමේ කට්ටියට අපි කෑ ගහලා මම සපත්තු කාරෙක් පරණ නීතියක් දාගත්ත ජෝඩුවක් ගන්න අනිවාර්යෙන් රුපියල් 100ක් ගන්නවා කියලා. ඒ පාර එක කන්ටේනර් එකෙන් එක සපත්තුවයි. එක කන්ටේනර් එක සපත්තු වෙන්නේ නැන් ගහන්න බෑ. මොකද එක සපත්තු වෙන තියෙන්නේ මම ජෝඩුවට ගන්න. මේ වගේ මේක මේ this is mafia. ඔය සරත් නම්බේ පිටියේ අපේ මහත්තයා මම ලෝයර් මේ නීතිඥ මහත්තයා මේ නඩුකාරතුමා වෙඩි කාලා මැරි මාෆියා එකක්. අමරපාල කියලා කස්ටම් මහත්තයෙක්ට වෙඩි තියලා මැරුවා. තව මහත්තයෙක්ට ඇසිඩ් ගැහුවා. තවත් මහත්තයෙක් ආයි මැරුවා. මොකද මේ මාෆියා එකට එකඟ වෙන්නේ නැති කට්ටිය මරන. කස්ටම් ඔෆිසර්ස්ලා. Legitimate custom officers who have not taken any bribes or anything from the mafia. They'll be killed. You'll be killed. This is how it is. Excuse me? Mr. Namrapal was killed. That was a long time ago. Now, Kadota Patte Marna, Are Gawa, Acid Gawa, Nora Patte. මේවා කරනවා. කතා කරන්න බෑ.
මේ ඔක්කොමට හේතුව තමයි මෙතුමා සේවය කරපු ඇටර්නි ජෙනරල්ස් ඩිපාර්ට්මන්ට් එක හොඳ නැහැ. මොකද අපිට නීතියක් කරගන්න ගියාම හරි අමාරු. නීතිය පාවිච්චි කරන බිස්නස් වහන්. නීතිය පාවිච්චි කරන බිස්නස් වහන් මට එහෙම වෙලා තියෙනවා. මං ගාමේ තියෙන මෙතන. අවුරුදු ගාණක් තිස්සේ මාව අරන් යනවා උසාවියට. බොරු නඩු දාලා මගේ බිස්නස් එක වැහුවම ආයේ බලුතෙන්ග පටන් ගත්තා. මේ වගේ රාජ්‍ය ආරක්ෂක අමාත්‍යංශය මම මෙතන කතා කරලා තියෙන පෞද්ගලික. I have your phone. නමුත් මෙයක් වෙන්නේ නැහැ. මේවට හේතු තියෙනවා. හේතු පැවිල්ල මේ රාජ්‍ය සේවයට මේ government of the people by the people for the people. මිනිස්සු විසින් මිනිස්සු උදෙසා තමයි මේ. Now this is not ලංකාවේම නෑ. මේක කියලා තියෙන Abraham Lincoln ඇමරිකාවේනේ. අපේ government of the people by the people for රාජ්‍ය අධිකාරියස් and their friends. අපිට නෑ. අපිට එන්න බෑ. අපිට එතකොට දැන් මේ කස්ටම් එකෙන් ඕන දෙයක් පන්න ගන්න පුළුවන්. ඒ කියන්නේ ඕන බඩුවක් ගෙනන කස්ටම් ඔෆිසර්ව කතා එතන ඉන්න එක්කෙනා මේ වෙලාවට කතා කරගෙන රයිට් මේකට මෙච්චරයි මහත්ය ගන්න ඈ කියලා කතා කරගෙන රට ඇතුළට ගන්නවා. අරගෙන ඒක බෙදා හරිනවා කිසි ප්‍රශ්නයක් නැහැ. ඒකේ ඩියුටි අඩු කරලා ඒගොල්ලෝ දෙනවා ඒ. මොකද යාට පෞද්ගලික කන්ටේනරයකට මෙච්චර ගාණක් දෙනවා කියලා කතා කරනවා. එතකොට මේක එනවා කොළඹට. කොළඹට ආවම ඔබතු ඕන මහත්යෙක් හිට උදේට ඕන සාමාන්‍ය කස්ටමර් දාන්න කියලා බඩුවක් ගන්න. බිල දෙන්නේ on approval bill. This is a quotation. On approval bill කියන්නේ quotation. අතින් අල්ලන් ගියා තුසාරි දාන්න බෑ. මේක quotation එකක් නෙදිය තියෙන්නේ. බිලක් නෙමෙයි. මේ on approval එකෙන් තමයි බඩු විකුණන්නේ. එතකොට අපි බිලක් කිල්ලුවොත් එහෙම කියන ආමාත්‍ය මේ ගාන මේ ඇවිල්ලා මේ මාත්‍යට හෝල්සෙල් ගාන දෙන්නේ. මාත්‍යට වැඩියෙන් ඕන මේකට ටැක්ස් දාන්න ඕනේ. ටැක්ස් දැම්ම මේක තවත් වැඩි වෙනවා. එතකොට අර මිනිහා කොහොමද කියනවා නෙමෙයි. ගන්න කිව්ව මිනිස්සේ එපා ඔය ඕකෙම දෙන්න කියලා. එතකොට මේ මුදල් අල්ල එක්කෙනෙක්වත් ටැක්ස් ගෙවන එක කට්ටිය නෙමෙයි. මේකල ටැක්ස් ගෙවන්නේ රජයට. මේකල ඔන් අප්‍රූවල් බිල් වලින් තමයි බඩු විකුණන්නේ. මුළු ලංකාවේම එහෙමයි. ඒගොල්ලෝ ටැක්ස් විතරක් නෙමෙයි වංචා කරන්නේ. ඒගොල්ලෝ දෙකක් වංචා කරනවා. මේ බඩු රුපියල් 10 නම් මේකට 50ක් ගන්නවා. රජයට පෙන්නන රුපියල් 10ක වික්ක 10ටම තමයි කියලා. එතකොට රජයට ආදායම් බඩු ගන්න අඩුවේ. ඒකනේ මේ කට්ටි ලොකු ගෙවල් ගහන්නේ. ඔබතුමා ජීවිත කාලෙම විශ්වවිද්‍යාලේ වැඩ කරගන්න බැරි ඒවා මාස 3න් 4න් බිස්නස් කරනවා කරන්න පුළුවන්. එතකොට මේව අල්ලන්න කෙනෙක් නෑ. මේවට කතා කරන්න කෙනෙක් නෑ. හැබැයි ඉන්ලන් රෙවෙනියු එකෙන් අපිට ලියුම් එනවා බුදු අම්මෝ දිනපතා මං හිතන්නේ ඒකට යනවා කෝටි ගාණක්. අනේ සමාජයෙන් මගේ භාෂාවට මම සාමාන්‍ය සිංහල භාෂාවෙන් කතා කරන්නේ ව්‍යවහාර. අපිට එවනවා ලියුම් මේවා දෙන්න මේවා දෙන්න මේවා දෙන්න මේවා දෙන්න මේ ලියුම් දෙන්න මේවා දෙන්න. අරගොල්ලන්ට මොකෝද නෑ. ඒගොල්ලෝ ලස්සන්ට යනවා. ප්‍රශ්න මට ළමෙක් හම්බෙලා තියෙනවා කැනඩාවේදී. ඒ ළමයා නැවතුලා ඉන්නේ මේ අපේ දේශීය ආදායම් දෙපාර්තමේන්තුවේ ලොකු මහත්තයෙක්ගේ පුතෙක්. කම්පැනියක් අයිති එක්කෙනෙක්ගේ ගෙදර කන්න බොන්න ඔක්කොම නිකන්. ඉතින් මම මේ ළමයෙන් ඇහුවා. එතකොට මේ නෑ තාත්තා එහෙම බලා ගන්න. මොකද තාත්තා අර කම්පැනියට සලකනවා මෙහෙ. පුතා තියන්නේ. මේ විශේෂයෙන් මේ ව්‍යාපාර මේ ඔක්කොම මේ ජාත්‍යන්තර වෙළඳාමට යන්න බැරිලා තියෙන්නේ. අපිව මේ ලෝකලි හිර කරගෙන ඉන්නවා. මේ මාකට් එකේ අපිට අපේ මාකට් එක විකුණලා තියෙන චීනට. අර චීන නෝන් ලැවිල්ල අපිට කොටුවේ මේ තොරොම්බල් විකුණන මේ පොඩි ප්ලාස්ටික් මේ පෙට්ටි තියාගෙන ඒක සුදුරේ දැක්ක කරාබු අරෝමිය ගෙනලා විකුණනවා. ඒගොල්ලන්ට ටැක්ස් අරෝමිය නීති වීසා ප්‍රශ්න මොකුත් නැහැ. අපිට නම් චීන පැත්ත බලලා යන්න බෑ. එළවලු. දවසක් වැඩිපුර ඉන්න බෑ. ඊට පස්සේ මේ කෝච්චි වල ගිහිල්ලා පොඩි ක්‍රෂ් බෑග් එකක් මෙහෙම ගහගෙන ගිහිල්ලා ඔරලෝසු ගෙනෙලා ලංකාවට මේ ගම්වල රුපියල් 10යි කියනවා. ඊට පස්සේ රුපියල් 50ටත් දීලා යනවා. මොකද මේ ඩුප්ලිකේට් එක හොරබඩු. නමුත් මේ විකුණ මේ බිස්නස්. අපිට තේරෙන්නේ නැති වුණාට මේ බිස්නස්. එතකොට දැන් මේ පිටකොටුව එන බඩුවට රුපියල් 10යකට අපි රුපියල් 50ක් ගෙවනවා. එතකොට මැනුෆැක්චරින් ප්‍රොසෙස් එකට මේ බඩු තමයි අපි ගන්නෙ. ගොඩක් අපි ගන්නෙ ඉම්පෝර්ටඩ් බඩු.
අපි නූල ඉඳලා එක්දසමසි හැත්ත කරම අපි කපු හැදුවට මම ඇත්තන ගොඩක් වැඩ කරන්න මේ හැන්ඩ ලූම්බලින් දැ නූල එන්න පිට රටි නූල ඉඳලන්න පිට රටි. එතකොට මේ නූල ගන්නකටම අපි හොඳ හරිය දීර තමයි ගන්නේ. එතකොට එක්ස්පෝට් කරන තත්වට නකට මේ බාන්්ඩි මිල ඉතාමත් ඉහල යනවා. කාලය ප්‍රශ්නයක් නේද ඒමිර මමද මම කරන්නේ සොෆ්ටෝයිස් කරන මම හැන්ඩ ලූම්බලින් ඇඳුම් එතකොට ලැප්ටොප් බැග්ස් ඇන් ස්ලිපර්ස් මේ ගොඩත් මම දේශී විතරයි පාවිච්චි කර මන් දුප්පත් මිනිසුත් එක්ක වැඩ කරන්න දේශීය බඩු පමණයි. එතකොට මේ අත් මේ ගොඩා ප්‍රශ්න තියෙනවා මේ කියන්න මේ කියන්න ගත්තම මේ දවස මදි මේ ප්‍රධාන වශයෙන් වෙලා තියෙන්නේ අපිට දැන් අපි කියන්න එක්ස්පෝර්ට් ඩෙවලප්මන් බෝඩ් එකට ගියාම මම රෙකග්නයිස් නැහැ මට අර එක්ස්පෝර්ට් ගැන හම්බෙන්නේ බෙනිෆිට්ස් මට හම්බෙන්නේ මොකද මම ඩීම්ඩ් එක්ස්පෝර්ටර්. එතකොට අර අර බඩු හදන මනුස්සයම තමයි හදලා යවන්නේ ඒක මතක තියාගන්න. එහෙම මතක ඇති මං කෑ ගහපොන් දෙක පත්‍රේ දාලා ඒක පත්‍රේ දාලා මට යන්ත That was later on done. Before, I was not allowed to open a, then I actually threatened the exchange controller. මම සිංගප්පූර් account එකක් කරනවා මම දැක් කරගන්න. කිව්වා මම දෙන්න. circular එකක් මට ගෙනලා දුන්නා පත්‍රෙත් තියෙන මං ගාව. මේක දාපු චන්ද්‍රිකා පණ්ඩාරනායක කුමාරතුංග මහත්මිය කාලේ මේක පත්‍රේ දාලා EFC exporters foreign currency account කියලා account offshore accounts අරින්න දුන්නා. නැත්තම් දුන්නේ නැහැ. ඉතින් අපි මේ පෞද් මේ මේ ප්‍රධාන ප්‍රශ්නේ මේකයි. මේ ජාත්‍යන්තර වෙළඳාමට යන්න මේ ප්‍රඩක්ෂන් එකක් නෑ බඩු හදන්නේ අපිට උගන්නලා තියෙන්නේ අපේ ශ්‍රමය නෑ ශ්‍රමය ඔක්කොම ත්‍රිවිල් වල පාරවල ඉඳගෙන ඉන්නවා ත්‍රිවිල් නවත්තගෙන මේ හෝටලයක තේවක් හොදාගන්න මිනිහෙක් නෑ මේ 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 මේම මේ මේ විශාල අර්බුදයක් තියෙන මේ රටේ. එතකොට මේ ජාත්‍යන්තර වෙළඳාමට යන්න ඉස්සෙල්ලා අපේ EDB එක ඉන්ඩස්ට්‍රියල් ඩෙවලොප්මන්ට් බෝඩ් මොකද මම සපත්තු මම ට්‍රේනිං එකට ගිහිපලා ඉන්දියාවේ IILP ඉන්දියන් ඉන්ස්ටිටියුට් ඔෆ් ලෙදර් ප්‍රොඩක්ට්ස් එකෙන් ගෙනෙල්ලා මේ මම මේකේ පොටෙන්ෂල් එක දැකලා මම ට්‍රේනිං ඉන්ස්ටිටියුට් එකක් කරන්න කියලා සීමි ගුණරත්න මහත්තයාට කියලා ඉඩම් කැලකුත් අරගෙන දැන් ඒක දුවනවා බණ්ඩාරනායක අනුස්මරණ සම්භාණ්ඩ මේක කියලා IDB එක හැපැත්ත යනවා මේක. මොකද මේ දැන් පිටරට ඇත්තට මේ අපි මේ රොකට් හදන නෙමෙයි ට්‍රයි කරන්නේ දැන් ජපානේ දැන් අර ඉස්සර සින්දුවක් තිබ්බනේ ඉස්සර මේ ජපාන් රටෙන් බෝනික්කා ලංකාවට ගෙනාවා එහෙම තිබ්බනේ සින්දුවක් මතකනේ. මොකද මේ ටොයට කොම්පැනි ඉස්සලම එකපාට ඩොඩබඩ ගල කාරදන පටන් ගත්තේ නේ. ඒ මිනිස්සු මේවා හැදුවේ මොනවද? අත්‍යන්තර රෙදිපිලි වලට මැෂින්. ඊට පස්සේ ඒක යන්ත්‍රානුසරණයෙන් රෙදිපිලි වියන්න ටොයට තමයි හොඳම වීවින් මැෂින්ස් තියෙන ලෝකේ. පස්සේ තමයි කාර් වලට ගියම ටොයට මුදාට සල්ලි හම්බුනා. අපේ හැම ක්‍රමයක් නැහැ. අපේ කියන්නේ ඔයක ඕගොල්ලෝ කෙලින්ම ප්ලේන් නදන්න. ඔයා මේ මොකද? සපත්තු ගන්න එක හදන කෙනෙක් ගියා මේ. මම දෙන්න ලිය ලෝන් එකක් ගන්න. එයා ඒ මනුස්සයාට කිව්වා එයා සපත්තු විකුණන්න එපා. ඔයා මේ කාර් ගෙන් විකුණන්න බැංකුවෙන් කියනවා. ඔයා කාර් ගෙන් විකුණන එක ප්‍රොෆිට් වැඩි කියලා. ඔව්. මේක මේක ඔව්. ඔව් ඔව්. හේතුව උසාවි ගොඩක් තියෙනවා. දෙහිවලයි මම වර්ෂෙත් මම දෙන්න මේ මම ගා තියෙනවා. The whole whole the problem is this. මේකත් මම අහගන්න. මේ එක එක I'm going to tell you I'm going to give you all the details. එක එක ජනාධිපතිවරයෙක් කිව්වා මේ මේ පොලිසිය අපි කවදාකවත් දේශපාලනය කරේ නැහැ කියලා. පොලිසිය දේශපාලනය කරේ නැහැ. ඒක පෞද්ගලිකකරණය කරා. ඕන කෙනෙක්ට තව කෙනෙක්ව මරන්න DIG මහත්තයෙක් කර කවුරු අල්ලගත්තම කරන්න පුළුවන්. ඒක පෞද්ගලිකකරණය කරා. ඒක අපිට පෞද්ගලිකව ඉෆෙක්ට් වුණා. මොකද පෞද්ගලික පරිගැනීම් වලට yes give me this is so important. No, I'll give you the whole detail. No, don't. There's nothing you. The problem is, issue is this. My government say you give me a kai. You didn't do anything then. You can do nothing now, because I have gone up to the Supreme Court. At the time I contacted you, you didn't do anything. No.
you are the head of the department. This was in 2013, maybe. You give me the exact. I even have your hand phone number. I called you. No, forget about that. May Prashadi ne mekai. No, I'll give you. Actually, I'll give you. I'm going to give you the document now. No, you can have it. You can take a look at it. Right? The problem is this. May ratte may samanya jeevathana minissunta. Samanya manufacturers. Yeah. No, give me a second. This is my point. මේ manufacturing නැතුව මේක ජාත්‍යන්තරට යවන්න බෑ. එතකොට මේ manufacture කරන්න බැරි හේතුව තමයි මේ රජයෙන් සේවකයෝ. ප්‍රධාන ප්‍රශ්නේ මම දකින්නේ මේක. ප්‍රතිපත්ති හදා ගන්න පුළුවන් නේ ප්‍රශ්නේ. අපිට කරන මේ බාධා. මේ ලීවිල්ලක් දෙන්න මේක කරුණාකර emphasize කරන්න. මොකද හේතුව අපිට අපි සාමාන්‍ය මිනිස්සු අපි සාමාන්‍ය රටේ පුරවැසියෝ අපිට බෑ මේ ආණ්ඩුත් එක්ක ෆයිට් කරගෙන මේවා කරගෙන යන්න. නමුත් මේ බාධා එන්නේ මේ හේතුන් නිසා. මේ හේතුන් ඇත්තටම වෙලා තියෙන්නේ අපි පඩි ගෙවලා තියාගන්න රජයේ සේවකයෝ සාමාන්‍ය මේ විදියට හම්බ කරන මැනිෆැක්චර් කරන මිනිස්සුන්ට විරුද්ධව නොයෙකුත් නීති රීති වැඩ. මොකද අර විජේසූරිය මහත්තයා ගෙදර බඩු හදිනවා කියලා උසාවි දැම්මා. ඒවා ලොකු ලෙස බලපාන. මොකද මිනිස්සු කීප දෙනෙක් වැඩ කරනවා. ඉස්සර කතා කරපු ලේටි. මොකද අපේ මාකට් ෂෙයර් එක පිටරට දෙනවා අපිට කියන. දැන් අර මහත්තයා කියන්නේ මේ වැඩිම තියෙන කන්ස්ට්‍රක්ෂන් කියලා. කන්ස්ට්‍රක්ෂන් තියෙන්නේ මොකද බිල්ඩ හොඳ මීඩන් ටික විකුණලා පිටරට මිනිස්සු ඉන්වෙස්ට්මන්ට් සැටියට අර මේවා ගන්නවා. අපිට දෙන්න වෙන්නේ සර්විසස් විතරයි. අපි මැනුෆැක්චරින් එකක් නැහැ. අපිට ලියවිල්ලකින් දෙන්න බොහොම ස්තුතියි. මම it නැති ඒක ටැක්ස් මෙහෙමයි. මේක මේ ප්‍රසිද්ධ රහස. It is happening that this is where the, no if I made a complaint I have done that. It is yes end of my business and me both. Right? Because customs officers themselves, they cannot do anything. Director General under the gun.